Entendi, né? Yes, we take magnitude to get the active power, okay? Real parts, okay? Real parts of the power, okay? So that is the active part, okay? I think this is loss, no? Attenuation of this G, this V out divided by V in is referred as gain or loss, no? Okay? That means V out. If this V out is greater than V in, it is a gain. And if the V out is less than V in, it is a loss. Okay. So V out divided by V in is normally referred as gain or loss. Okay. V out divided by V in normally referred as gain or loss. Okay. Okay. V in divided by V out, it is attenuation. Okay, so actually, if you are considering loss, okay, if we are considering loss, you have to get V plus magnitude D square divided by V naught minus D square. Okay, so this is the power loss. Okay, this is the power loss because loss is V naught out. Okay. Sorry, this one, no? This is the loss. Okay, attenuation is loss. No. V in divided by VR. This is gain. This is gain. Okay. This is gain. That gain can, for an active device, this gain can be more than one. For reactive device, for example, filter or other things, this gain will be less than one. Okay. So this is attenuation, V in divided by V out, attenuation or loss. Okay. This is defined as attenuation or loss. Okay. So power loss, I will explain it again beginning. Okay. Okay, so if you consider any device, okay, if we give V in and if we have V out, okay, we normally, this is a voltage, okay, if you consider voltage gain is V out divided by V in. This is the voltage gain, okay, and if you consider the power gain, okay. If you consider the power gain, so normally when we are consider power, we always consider the active power. Okay. So to power, we know that power is equal to V square divided by R, but this V should be absolute value. Okay. So if you consider the active power gain or normally power gain, it will be V out magnitude D square divided by V in magnitude D square. Or you can write it V out divided by V in D square. Okay. So if you consider two transmission line, okay, two transmission line or something, okay, or if this transmission line is connected to a load, okay. If this transmission line is connected to a load or another transmission line, okay. Okay. So this transmission line is connected to another. It can be a load or another transmission line. I told you it at the beginning, okay. Okay. So you have V out forward signal. That will be the input signal. No? This is the forward signal, input signal, okay, to this one, to this load, input signal, okay. And there is a reflection.
Okay, there is a reflection. So that reflection is V naught minus. Okay, so it is just like the output signal. No? It is just like the output signal. Okay, so if you consider the power loss, it will be V out divided by V in square. This is the power loss. Okay, this is the power loss. Or power loss is, so we can define tau as V naught minus divided by V naught plus. Okay, so using this one, power loss you can write as 1 over tau square minus. Okay, so this is the power loss. 1 over t, because this is V out, V in, V ref, sorry, power gain. Okay, I think power loss we have to write other side. Okay, I'm sorry. This is the power gain. Power gain is V out divided by V in. Okay, V out divided by V in, that is the power gain. Okay, so if you consider power loss, okay, it will be the other side, it will be the attenuation. Okay, so it will be power loss, so attenuation. Again, like mesh it, okay. අනි මට තේරෙනවානේ මට ඒක පැටවුණා බව පාරක් හරි දැන් මෙතන වෝල්ටේජ් ගේන් එක ඊට පස්සේ වෝල්ටේජ් ලොස් එක හරි වෝල්ටේජ් ඇටෙනුවේෂන් එක හරි ගත්තොත් එහෙම ඒක එන්නේ v in divided by v out කියලා හරි එතකොට අපි ඔගේ පවර් ලොස් එක හරි පවර් ඇටෙනුවේෂන් එක හරි සාමාන්‍ය කියන්නේ ඔකට පවර් ලොස් එක කියලා පවර් ලොස් එක ගත්තොත් එහෙම ඕක එන්නේ v in එකේ බෙදීම v out එකේ මැග්නිටියුඩ් එක ස්ක්වයර් කරනවා. ඒක හරිනේ v in v out. හරිනේ. ඒක තමයි පවර් ලොස් එක. හරි. එතකොට මේක වැරදි මම ලියලා තිනවා. මේකෙන් නෝන v in v out. තේරුණා නේද ඒක? පැටවුණාද ඒක? මෙතන මේ ඉක්වේෂන් ලියනකොට මට ඒක පැටවුණේ. හරිද දැන්? කීයද නැත්නම් ආපහු මුලින්දම කියන්නද? තේරුණා නේ? එතකොට පවර් ලොස් එක එන්නේ power gain එකෙන්නේ v out බෙදීම v in power loss එක එන්නේ v in බෙදීම v out හරි එතකොට power loss එක හොයන්න නම් මෙයාගේ magnitude එක අරගෙන ඒක square හොයන්න එහෙනම් v දැන් අපි tau කියලා ගන්නෙ v in sorry v out divided by v in මේ v මෙයා නිකන් forward එක input කරන එක මෙයාට එතකොට reflection එක තමයි මෙයාගෙන් output වෙන්නේ හරි මෙන්න මෙයාගෙන් මෙයාට ඉන්පුට් කරනවා v out කියලා එකක් එයාගෙන් out v in v not plus කියලා එකක් එයාගෙන් output වෙන්නේ v not minus එතකොට අපි tau කියන එක එන්නේ output බෙදීම input මෙයා output බෙදනවා input එක එතකොට මෙතන power loss එක කියන්නේ input බෙදීම output එතකොට ඒක 1 over t තව එකක් තම අපි ගේන් එකයි මේකයි ඩෙසිබල් ඩෙසිබල් ඕකේ ඩෙසිබල් වලින් පෙන්නන ඩෙසිබල් කියන්නේ මොකක් හරි වැලියු එකට අපි 10 log 10 දැම්මොත් ඕකේ වැලියු එකෙන් අපිට ඩෙසිබල් හරි එහෙනම් පවර් ලොස් එකත් ඩෙසිබල් කරන්න පවර් ලොස් එකත් අපි ඩෙසිබල් වලින් හොයන්න නම් මොකද්ද කරන්න ඕනේ
පව ලොස් එක, ඒ කියන්නේ එක යට ටෝ ස්ක්වයර් එකට, එක යට ටව් ස්ක්වයර් එකට දාන්න ඕන 10 log 10. හරි, එතකොට බලන්න 10 log 10 ද අපම මේක එක යට වෙතියි දෙන අපිට මේක log වලින් අපිට ඕන නම් මෙයා උඩට අරගෙන ඍණ දෙක කරන්න පුළුවන්. හරි, අපිට මෙහෙම කරන්න පුළුවන්. ඉස්සරහ අර ගන්න පුළුවන් කියලා minus 20 log 10 tau. ඕකේ, මෙන්න මේ equation එකත් සමහරවිට අපිට ඕන වෙනවා. හරි, එතකොට මෙන්න මේ ටික පොඩ්ඩක් මතක තියාගන්න ඕන. හරි හරි, අපි ඔකට කියනවා return loss එක කියලා. අපි ඔකට කියනවා return loss, that is normally return. This is written as, referred as return. හරි, එතකොට මේකත් ඔකට මතක තියාගන්න ඕන, එන හැටි මතක තියාගන්න ඕන, equation මතක තියාගන්න ඕන නැහැ. හරි, එනවා නම් equation ඕන නැහැ, එන හැටි තමයි මතක තියාගන්න. පොඩි idea එකක් තියෙනවා. හරි, මොකද ඔය එක එක විදිහට use කරන්න වෙනවා. නිකන් equation එක නිකන්ම කටපාඩම් කරගත්තට සම්මාලාට බැරි වෙනවා. හරි, power loss එක බිංදුවට වඩා අඩු. හරි, දශම ගානක් අවලොස් එකෙන් නොන දශම ගාන. ඩෙසිබල් වලින් එවුවොත් මොන ගානක්ද? ඩෙසිබල් වලින් එවුවොත් දශම ගානකට ඩෙසිබල් දැම්මොත් ඒක ඍණ ගානක් වෙනවා. හරි, එතකොට පවර් ලොස් එක ඩෙසිබල් වලින් එවුවොත් ඒක ඍණ එන්න ඕන. හරි, ඔකට අපි කියනවා රිටර්න් ලොස් කියලා. හරි, එතකොට ඔන්න ඔය ටික මතක තියාගන්න. ඒ කියන්නේ මතක තියාගන්න ඕන V Z වල ඉක්වේෂන් එක, I Z වල ඉක්වේෂන් එක, ඊට පස්සේ Z in වල ඉක්වේෂන් එක අපි ඒවා ඩෙරිව් කරා. ඊළඟට බීටා කියන්නේ 2 pi by lambda කියන එක. හරි, ඊළඟට tau කියන එක v reflected v out කියන එක. එතකොට v reflected එක අපිට ලියන්න පුළුවන් v not v not minus e to the power j beta l කියන v not plus කියන එක අපිට ලියන්න පුළුවන් v naught plus e to the power minus j beta l කියලා. එතකොට මෙතෙන් එනවා 2 j beta l. එතකොට මෙන්න මේකත් පොඩ්ඩක් පොඩුවේ තියාගන්න ඕන, මෙහෙම ගන්න පුළුවන් කියලා. ඊළඟට මේ reflection එක හින්දා ඇති වෙනවා SWR එකක්, standing wave එකක්. ඒක අපි standing wave ratio කියන එක අපි voltage වලින් මෙහෙම කරනවා v max divided by v min කියලා. හරි, එතකොට ඕක අපිට ගන්න පුළුවන් v naught plus plus v naught minus divided by v naught plus minus v naught minus, හරි, 1 plus tau 1 minus tau කියලා VSWR එක. ඊළඟට අපි return power loss එක අපිට ගන්න පුළුවන් minus 20 log 10 වල tau magnitude. එතකොට මෙන්න මේ ටික 1 2 3 4 5 6 7. ඔය හත පොඩි අයිඩියා එකක් ඔකට තියෙනවා නේද? හරි. එතකොට අපි ට්‍රාන්ස්මිෂන් ලයින් එක ඔව්. අපි එක්සැම්පල් ටිකක් කරමු. මම ඔයාලට දෙන්නම් ගෙදරදී කරන්න එක්සැම්පල් එකක් දෙකක්. හරි. මම මේ බුක් එක හෙට අප්ලෝඩ් කරන්න. හරි. ඔයා මේක බලන්න මෙන්න මේ ගාන මෙන්න මේ එක්සැම්පල් එක හදන්න බලන්න. මෙතන එතකොට ඔක්කොම හොයන්න තියෙනවා. හරි, රිෆ්ලෙක්ෂන් කොෆිෂියන්ට්ස් එක හොයන්න තියෙනවා. රිෆ්ලෙක්ෂන් කොෆිෂියන්ට්ස් ඇට් ද ඉන්පුට් එක, ඊළඟට ඉන්පුට් ඉම්පිඩන්ස් එක හොයන්න තියෙනවා, ස්ටෑන්ඩින් වේව් රේෂියෝ එක හොයන්න තියෙනවා, රිටර්න් ලොස් එක හොයන්න. එතකොට මෙතන ඔක්කොම හොයන්න තියෙනවා. ඔයා මෙන්න මේ ගාන හදන්න පොඩි ට්‍රයි එකක් දෙන්න, උත්තරක් තියෙනවා. හරි, එතකොට මේ ගාන හදලා තියෙන්නේ ස්මිත් චාට් එක යූස් කරලා. අපි බලමු ස්මිත් චාට් එක ළමුණු සතිය බලමු කොහොමද ස්මිත් චාට් එකේ මේ වැඩේ කරන්නේ කියලා. හරි, ස්මිත් චාට් එකෙන් බලලා තව පොඩි කැලලක් තියෙනවා ට්‍රාන්ස්මිෂන් ලයින් වලට, ඒකෙන් කරලා අපි ට්‍රාන්ස්මිෂන් ලයින් කියන පාට් එක ඉවර කරලා දාමු. දාලා අපි නැත්තම් අපිට වෙලාව යනවා, මේ අනිත් ඒවා කරන්න බැරි වෙනවා. හරි,
සමහරවිට අපිට අර පැය තුනම කරන්න වෙයි දන්නේ නැහැ ඉක්මනට කරන්න ඕන හින්දා දැන්ට කමන්නේ දැන්ට අපි පොඩ්ඩක් අර සබ්ජෙක්ට් එක ඔලුවට වැටෙන කල හිමීට යන් හරි එතකොට මෙතන මෙන්න මේ ගාන හදන්න මේකේ උත්තරක් තියෙනවා ඉක්වේෂන් වලින් වහ හදන්න බලන්න අපි දැන් අර ඉගෙන ගත්ත ටික පාවිච්චි කරලා හරි ඔබ ওই ටික ලේසියෙන් කරන්න පුළුවන් ස්මිත් චාර්ටෙන් අපි ඒක ලබන සතියේ බලමු හරි පොඩ්ඩක් මේ ගාන හදන්න එතකොට ඔයාලට තේරෙනවා හරි මෙන්න මේ ගාන හදන්න බලන්න මම හරි එහෙම වුණොත් මොකද ප්‍රශ්නයක් නැත්නම් රංගිමාල් මේවා ලියු වෙන්න හරි මේ ගාන හදන්න බලන්න හදන්න බැරි වුණොත් අපි ළමන සතිය හදමු මම හදන්න හරි ඔයාලට ට්‍රයි කරන්න හදන්න හරි ඒක හදලා ඉවර වුණොත් ඔයාලට කියන්න මම ඔයාලට තව එක්සැම්පල් දෙකක් තුනක් එවන්න හරි ඔය ඉස්සෙල්ලා මේක පොඩ්ඩක් හදන්න ට්‍රයි කරන්න මම ප්‍රශ්න තියෙනවා